කැෆි ටයිම් YouTube channel එකට කොළඹ සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අලුත්ම දෙයක්, අමුතුම දෙයක්. කැමති නැද්ද මේ වගේ මීමස් පෙට්ටියක් ඔයාලා ගෙදර තියාගන්න? ලස්සනයි, හරිම අලංකාරයි, හරිම ලස්සනයි, හරිම අහිංසක සත්තු జాතිය. ඉතින් අද අපි කැෆි ටයිම් YouTube channel එකෙන් ඔයගොල්ලන්ට පෙන්නන්නේ මෙහෙම කලයක තිබුණු මීමස් කට්ටියක්. ඒගොල්ලෝ ඉටිසලබය කියන සතහගෙන් පොඩි හානියක් ලක් වෙලා තිබ්බේ. ඉතින් අපිට හිතුණා මේගොල්ලන්ට අලුත් නිවහනක් දෙන්න ඕන කියලා. ඉතින් එහෙම කළපු වීඩියෝ එකක් අපි අද ඔයගොල්ලන්ට පෙන්නනවා. හැබැයි මේ වීඩියෝ එක කරද්දි මතක තියාගන්න මේක කිසිම වෙලාවක ගෙදරදී ට්‍රයි කරන්න එපා. ඔයගොල්ලෝ ඒක ගැන පුහුණුවක් දැනුමක් නැතිනම් ඉතින් මම ඒක නැවතත් කියනවා ඔයගොල්ලෝ ට්‍රයි කරන්න එපා මේ වීඩියෝ එක ගෙදරදී. ඉතින් අපි අලුත් දේවල් පෙන්නන YouTube channel එකක් විදියට අපි බලමු අද මෙහි කලයක තිබුණු මේ මීමස් කට්ටිය මේ වගේ පෙට්ටියකට කොහොමද ගන්න කියලා. ජනපදයක් විදියට ලොකු කට්ටියක් විදියට මේ කට්ටිය අතර ඉන්න නායකයත් කියන්නේ රජිනා. රජිනා කියද්දි මොකද තේරෙන්න ඕන මේගොල්ලෝගේ ඉන්න පිරිස ගැහන් සත්තු, වැඩි ප්‍රමාණයක් ගැහන් සත්තු. මේගොල්ලෝ පිරිමි සත්තුන්ව බෝ කරන අවස්ථා කීපයකට පමණයි. ඉතින් මීමැස්සු කියන සත්තු జాතිය ඉතාමත් පිරිසිදුට ජීවත් වෙන සත්තු జాතිය. ඉතින් මීමැස්සෝ බොහෝ වෙලාවට අවුරුද්දේ වැඩි කාලයක් මීපැණි එකතු කරනවා. ඉතින් මේ මීමැස්සෝගේ සත්තු జాතිය එක තැනක වැඩි කාලයක් රැඳෙන්නේ නැහැ. මොකද ඒගොල්ලෝ පිරිසුදුකම ගැන, ඒගොල්ලෝ ඉන්න ස්ථානයේ පිරිසුදුකම ගැන හරියට සැලකිලිමත්. ඉතින් ඒ පිරිසුදුකම නැති වුණොත් ඒගොල්ලෝ ඉන්න ස්ථානේ මේ මීමැස්සෝ ටික මේ තැනින් අයින් වෙලා යනවා. ඉතින් ඒ පිරිසුදුකම අපිට බලෙන් හෝ වැති කරගන්න පුළුවන් නම් මීමස් පෙට්ටියක වගේ ඉතින් අපිට පුළුවන් මේ සත්තු ගොඩාක් කාලයක් අපිත් එක්ක රඳව ගන්න තියාගන්න. ඉතින් ඔයගොල්ලෝගේ ගෙරත්තට හරිම ලස්සන හරිම අලංකාර දෙයක් තමයි මේ වගේ මීමස් පෙට්ටියක් ඔයාලා ගාව තියාගන්න පුළුවන්. ඉතින් අපි මේ වීඩියෝ එකෙන් බලාපොරොත්තු වෙන්නේ ඔයගොල්ලෝ මීමස්සන්ට ආදරේ කරයි කියලා. ඉතින් එහෙම දෙයක් අපි මේකෙන් බලාපොරොත්තු වෙනවා. කවදාකවත් මීමස්සන්ව හානි කරන්න එපා. මීමස්සු ඉන්න තැනක් ඉන්නවා නම් උපරිම ට්‍රයි කරන්න ඒගොල්ලන්ට එහෙමම ඉන්න දෙන්න. ඉතින් අපි බලමු මේ වීඩියෝ එකෙන් කොහොමද එහෙම හානි වෙච්ච මේ කලයක හිටපු මීමස් සෙට් එක අපි මේ පෙට්ටියකට දැම්මේ කොහොමද.
ඉතින් ඔයාලා දැන් දැක ගන්න ඇති අපි කොහොමද මේ මීමැස්සු ටික මේ වගේ පෙට්ටියකට දාගත්තේ කියලා. ඉතින් මේ පැණි කියන්නේ තාම වටින ඖෂධයක්. ඉතින් මේ ඖෂධය මේ වගේ ලංකාවේ වගේ රටක ඔයාලා ගෙදර සමහර කෙනෙක් පොඩි මී පැණි බෝතලයක් ගෙදර තියාගෙන බොහොම කොහේ හරි තැනක හංගගෙන බොහොම පරිස්සමින් ඖෂධයක් විදිහට පාවිච්චි කරනවා වෙන පුළුවන්. හැබැයි මී පැණි කියන්නේ ඖෂධයක් විදිහට එහෙම පොඩින් හංගගෙන තියාගෙන පාවිච්චි කරන්න ඕන දෙයක් නෙමෙයි. මී පැණි කියන්නේ අපි හැමදාම පුළුවන් නම් පාවිච්චියට ගත යුතු ආහාරයක් වගේ දෙයක්. ඉතින් අපේ channel එකෙන් Cafe Time YouTube channel එකෙන් අපි ඉස්සරහට මී පැණි ගැන කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මී පැණි ගැන කතා කරන අලුත් වීඩියෝ එකක් එක්ක ඔගොල්ලෝ අපි ඉස්සරහට හම්බෙමු. ඉතින් අපේ YouTube channel එකට subscribe කරන්න, ඒ වගේම like කරන්න, මේ වීඩියෝ එක ගැන comment එකක් දාන්න මතක් කරන්න එපා. ඉතින් අලුත් දෙයක් මී පැණි ගැන කතා කරන වීඩියෝ එකක් එක්ක අපි ඉස්සරහදී අනිවාර්යෙන් හම්බ වෙනවා. ඉතින් එතකන් මීමැස්සන්ට ආදරය කරන්නේ.